මොකද ඔය දෙන්න කරන්නේ? ඇයි ඔයාලා අද සෙල්ලම් කරන්න එන්නේ නැද්ද? අනේ කිඩියෝ පේන්නේ නැද්ද අපි පොත් කියවනවා. දැන් නම් අපිට සෙල්ලම් කරන්න එන්න බෑ. ඔව් මේ පොත් දෙකම කියවලා ඉවර කරන්න නැතිව අපිට මෙතනින් නැගිටින්න හිතෙන්නෙම නෑ. මේ පොතේ තරමටම රසවත්. රසවත්? ඒ කිව්වේ මාළු කෑල්ලකට කරවල කෑල්ලකටත් වැඩියි. වෙන්න බෑ. කොයිනම් මටත් දෙන්නකෝ පොතකින් කෑල්ල. රසද කියලා කාලා බලන්න. අනේ කිටියෝ පොත්වල රස බලන්නේ කාලා නෙවෙයි කියවලා. ඔව් ඉතින් ලියන්න කියන්න දන්නේ නැනේ පොත් කියවන්නේ පොත් ලියන්නේ. කිඩියා කොහොමද පොත් කියවන්නේ? පූසොන්ට අකුරු ලියන්න කියන්න බෑනේ. හොඳයි. ඔයාලා පොත් කියවුවට එක පොතක්වත් ලියලා තියනවද කියන්නකෝ. අපි එක පොතක්වත් ලියලා නැහනේ. ඔව් අපි පොත් කියවුවට පොත් ලියලා නෑ. පොත් ලියන්නත් බෑ. මොකෝ කිටියෝ hina වෙන්නේ? අන්න ඒකනේ මං කියන්නේ. පූසෝ වෙච්ච අපිට ලියන්න කියවන්න දන්නේ නැති හින්දා පොත් කියවන්න බෑයි කියමුකෝ. ඒත් ලියන්න කියන්න දන්න ඔයාලටත් පොත් ලියන්න බෑ කියන එක හරි විහිළුවක්නේ. ඉතින් අපිට පොත් ලියන්න බැරි අපි පුංචි ළමයි හින්දානේ. ඒක තමයි පොත් ලියන්නේ ලොකු අය. පුංචි අයට පොත් ලියන්න බෑනේ. නෑ. ඔයාලගේ කතාව වැරදි. කවුද මේ? මම තමයි පොත් යාළුවා. මම ඔයාලගේ කතාව අහගෙනයි හිටියේ. ඒ කියපු කතාව වැරදි. ඔයාලා කොහොමද කියන්නේ පුංචි ළමයින්ට පොත් ලියන්න බෑ කියලා? පොත් යාළුවට තේරෙන්නේ නැද්ද? පුංචි අපිට පොත් ලියන්න බෑ තමයි. පොතක් ලියනවා කියන්නේ මහා මාරු වැඩක් නේ. ඒක තමයි මට නම් හිතන්නවත් බෑ. හොඳයි ඔයාලා පොතක් ලියන්න ආසද? මොකද ආස නැත්තේ? අපිත් හරි ආසයි පොතක් ලියන්න. ආසනම් ඇයි පොතක් ලියන්න උත්සාහ කරන්නේ නැත්තේ? වැඩක් නෑ. ආස වුණත් ඒක අමාරු වැඩක් හින්දා මොකටද උත්සාහ කරන්නේ? හරි. පොත් ලිවීම පැත්තකින් තියමු. ඔයාලට බයිසිකල් පදින්න පුළුවන්ද කියන්නකෝ? මොකෝ බැරි. අපිට නියමෙටම බයිසිකල් පදින්න පුළුවන්. ඔයාලට බයිසිකලයක් පදින්න ලැබුණු මුල්ම දවසේ බයිසිකලේ පදින එක ලේසි වැඩක් වුණාද? අපොයි නෑ. හරි අමාරු වුණා. මුලින්ම අපිට වැටෙන්නේ නැතිව අඩි 2ක්වත් පැත ගන්න බැරි වුණා. අපි බයේ වෙවුල වැටි තමයි පදින්න ගත්තේ. අමාරු වුණත් බයිසිකල් පදින්න තියෙන ආසාව හින්දා අපි වැටි හරි පදින්න පුරුදු වුණා. ආන්න එහෙම තමයි පොතක් ලියන එකත්. ආසාව තියෙනවා නම් අමාරුයි කියලා අත්තරින්නේ නැතුව උත්සාහ කරනවා නම් පුංචි අයටත් තමන්ගේ තරමට පොතක් ලියන්න බැරි කමක් නැහැ. ඒ වුණාට අපි ලියන්න හිතුවට ලියන්න කිසිම අදහසක් ඔලුවට එන්නේ නැහනේ. ඒකනේ. ලියන්න ආසාව තිබුණට අදහස් ඔලුවට එන්නේ නැතුව කොහොමද අපි ලියන්නේ? හොඳයි. අපි මෙහෙම හිතමු. අපි වතුර ගන්න කරාමයක් කැරියහම වතුර ටැංකිය හිස් නම් කරාමෙන් වතුර එනවද? නෑනේ. ටැංකියේ වතුර පිරීලා තිබුණොත් විතරයි කරාමෙන් වතුර එන්නේ. අන්න ඒ වගේ කොච්චර හිතුවත් ඔළුව දැනුමින් හිස් නම් ලියන්න අදහස් ගලාගෙන එන්නේ නැහැ. අපේ ඔළුව දැනුම පිරලා තිබුණොත් තමයි ලියන්න හිතනකොට අදහස් ගලාගෙන එන්නේ. එතකොට කොහොමද අපි දැනුමෙන් ඔළුව පුරවගන්නේ? අන්න ඒකට පුළුවන් තරම් පොත්පත් කියවන්න ඕනේ. ඉස්කෝලේ පාඩම් පොත්වලට අමතරව අතිරේක පොත් කියවීම ගොඩාක් වැදගත් වෙන්නේ ඒ හින්දා තමයි. ඒ වගේම අපේ ගුරුවරුන්ගෙනුත් වැඩිහිටියන්ගෙනුත් අපිට හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන්. ඒත් සමහර වෙලාවට අපිට හොඳ අදහසක් ආවත් අපිට ඒක ගලපලා ලියා ගන්න බෑනේ. අන්න ඒ කාරණෙත් වැදගත්. පොතක් ලියන්න නම් අදහස් වගේම අපේ ලියන භාෂාව ගැනත් නිවැරදි දැනුමක් අපට තියෙන්න ඕනේ. එතකොට තමයි අපේ හිතට එන අදහස් තව කෙනෙකුට තේරෙන විදියට රසවත්ව පැහැදිලිව ලියන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි කොහොමද මේ භාෂා දැනුම ලබා ගන්නේ? ඉස්කෝලේදී භාෂාව පාඩම උනන්දුවෙන් ඉගෙන ගන්න. ඒ වගේම හොඳ ලේඛකයින් ලියපු පොත්පත් පුළුවන් තරම් කියවන්න. ඒ අයගේ පොත්වල භාෂාව පාවිච්චි කරලා තියෙන විදිය බලන්න. ඔයාලා ලියන දේ වැරදුනාට කමක් නැහැ. වරද්ද හරි ලියන්න. ලියපු දේ ගුරුතුමාට හරි වැඩිහිටියෙකුට හරි පෙන්නලා අඩුපාඩු හදාගන්න.
එතකොට අර බයිසිකල් පදින පුළුවන් වුණා වගේ ටික දවසකදී අපහසුවක් නැතුව යම් අදහසක් රසවත්ව ලියන්න පුළුවන් වේවි. අනේ පොත්යාලුවේ මං ආසයි කතන්දර පොතක් ලියන්න. කොහොමද මං එකට කතන්දරයක් හොයාගන්නේ? කතන්දරයක් ගොඩනගන්න නම් යම් කිසි සිදුවීමක් අවශ්‍යයි. ඒ සිද්ධිය හැබෑ සිදුවීමක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් හිතින් මවාගත්තු දෙයකින් ගොඩනගා ගන්නත් පුළුවන්. හැබැයි ඒ සිදුවීම සාමාන්‍ය සිදුවීමකට එහා ගිය සිදුවීමක් වුණොත් තමයි කතන්දරයක් වෙන්නේ. ඒ කිව්වේ සාමාන්‍යයෙන් හාවෙකුයි ඉබ්බෙකුයි තරඟයට දිව්වොත් දිනන්නේ හාවා. ඒක සාමාන්‍ය දෙයක් නේ. එතන කතන්දරයක් ගොඩනගන්න තරම් සිද්ධියක් නෑ. ඒත් අපි කවුරුත් අහලා තියෙන හාවයි ඉබ්බයි රේස් දුවපු කතාවේ තරඟේ දුවලා දිනන්නේ ගාට යන ඉබ්බා. ඒක සාමාන්‍ය දෙයක් නෙවෙයි. විශේෂ දෙයක්. අන්න ඒ නිසා කතාවක් ගොඩනගන්න පුළුවන් සිද්ධියක් එතන තියෙනවා. ඒ කිව්වේ මේ කිටියා මේ පැංචික එක්ක සටන් කරලා මේ පැංච පෙරදුනත් ඒක සාමාන්‍ය සිද්ධියක්. ඒත් කිටියා පරද්දලා මේ පැංච දින්නොත් ඒක විශේෂ සිද්ධියක්. එහෙම නේද? අන්න හරි. එහෙම වුණොත් කතන්දරයක් ගොඩනගන්න පුළුවන් සිද්ධියක් එතන තියෙනවා. අනේ මේ අහකින්න මාව නම් ඔය කතන්දර වලට ගාව ගන්න එපා. ඒ වගේම තමයි කතන්දර පොතක් ලියනවා නම් ලියන්න ඕන ඒ පොත කියවන අයට හොඳ පණිවිඩයක් ගන්න පුළුවන් කතන්දරෙකුයි. එතකොට අර හාවයි ඉබ්බයි රේස් දුවපු කතාවෙත් එහෙම පණිවිඩයක් තිබුණද? ඇයි නැත්තේ? හාව Tamanට තරඟ දුවන්න කතා කෙරුවම ඉබ්බ බයේ පැනලා ගියේ නෑනේ. Tamanට වඩා දක්ෂයෙකුගේ අභියෝගේ එඩිතරව බාරගත්තා. ඉබ්බා දිනුවේ ඒ හින්දායි. ඒ වගේම Tamanගේ දක්ෂකම ගැන ඕනෙවට වඩා ආඩම්බර වුණු හින්දා තමයි හාවට පරාද වෙන්න උනේ. ඉතින් ඒ වයින් කාටත් හොඳ පණිවිඩයක් දෙනවනේ. හරි. ඔන්න දැන් මට හිතෙනවා ඒ හාවයි ඉබ්බයි රේස් දුවපු කතාවෙන් කතා පොතක් ලියන්න. තියෙන කතාවක් තමන්ගේ කතාවක් විදියට පොතකට ලියනවට වඩා තමන් අලුතෙන් හිතලා නව නිර්මාණයක් විදියට පොතක් ලියන එක තමයි වඩා වැදගත් වෙන්නේ. එහෙනම් මං කිටිය මේ වෙච්චර පෙරදුන හැටි කියලා අලුත් අදහසකට කතාවක් ගොතලා කිටියට ලැජ්ජ හිතෙන්නම පොතක් ලියනවා. ඔන්න මට ලැජ්ජ කරන්න එහෙම පොතක් ලිව්වොත් නම් මං තරහම තරහයි. ආයේ සෙල්ලම් කරන්න එන්නෙම නෑ. හරිද? අන්න ඒකත් හරිම වැදගත්. ඒ විදියට කාටවත් අපහාසයක් වෙන විදියේ පොතක් ලියන එකත් බොහොම වැරදි වැඩක්. පොත් ලියනකොට මතක තියාගන්න ඕන තමන් ලියන පොතෙන් කාටවත් අපහාසයක් රිදවීමක් සිදු නොවන විදියට තමන්ගේ පොත ලියන්න ඕනේ. ඕහෝ! හැද්ද අහගත්තා. ටැංකියේ පිරලා තියෙන වතුර පිරිසිදු නම් තමයි කරාමිනුත් පිරිසිදු වතුර ගලාගෙන එන්නේ. ටැංකියේ පිරලා තියෙන්නේ විස බීජ කුණු රොඩු පිරුණු අපිරිසිදු වතුර නම් කරාමෙන් ගලා එන වතුරත් අපිරිසිදුයි. ඒ වගේ හොඳ පිරිසිදු අදහස් ඔළුවේ පිරලා තිබුණොත් තමයි හොඳ අදහස් ගලාගෙන එන්නේ. තමන් අතින් හොඳ පොතක් ලියවෙන්නේ. නරක අදහස් පිරුණු ඔළුවත් හරියට අපිරිසිදු වතුර පිරුණු ටැංකියක් වගේ. අනුන්ට රිදවන්න අපහාස වෙන්න පොත් ලියන්න අදහස් ගලාගෙන එන්නේ එතකොට තමයි. අනේ මට සමා වෙන්න. ඒ වගේ අදහසක් ආපු එක ගැන දැන් නම් මටත් ලැජ්ජයි. ඊට පස්සේ නම් මගේ ඔළුවත් පිරිසිදු වතුර ටැංකියක් වගේ හොඳ අදහස් වලින් පුරව ගන්නවා. ඇත්තමයි. අනේ ඒක නම් ලොකු දෙයක්. ඔන්න දැන් නම් අපි පොත් ලිවීම ගැන ගොඩක් දේවල් දැනගත්තා. එහෙමනම් තවත් බල ඉන්නේ නැතුව පොතක් ලියන්න පටන් ගන්නකෝ. ඒත් දැන් අපට තියෙන්නේ පොතක් ලියන්නේ මොකක් ගැනද කියලා තෝර බේර ගන්න බැරි ප්‍රශ්නේ තමයි. ඒක තමන්ම තීරණය කරන එක තමයි සුදුසු. තමන් වැඩියෙන් ආස කරන තමන් වැඩියෙන් දන්න දේ ගැන පොතක් ලියන එක තමයි පහසු වෙන්නේ. මේ රාක්කේ එක විදිහේ පොත් තියෙනවා. කතා පොත්, කවි පොත්, ඉතිහාස පොත්, විද්‍යාව පොත්. ඒ ලේඛකයින් දන්න විෂයන් අනුව තමයි මේ පොත් ලියලා තියෙන්නේ. ඒත් අපිට තාම ඔය විෂයන් ගැන ලොකු දැනුමක් නෑනේ. ඒක ඇත්ත. ඒත් ඔයාලට පුළුවන් පුංචි කතන්දර පොතක් ලියන්න. ඒ වගේම බලන්න අර ජනේලෙන් යහපැත්තේ පරිසරය හොඳට සැලකිල්ලෙන් බැලුවොත්
ඒ පරිසරයේම පොතක් ලියන්න කරුණු හොයාගන්න පුළුවන්. ඒ විතරක් නොවෙයි. කතාව ගොඩනගන්න ඕන චරිතත් හොයාගන්න පුළුවන්. කොහොමද අපි චරිත හොයාගන්නේ? කතන්දරයක් ලියන්න චරිත කොච්චර තියෙනවද? මිනිස්සු සත්තු වගේම ගස්වැල් ඉරහඳ තාරකා වගේ පරිසරයේ තියෙන ඕනෑම දෙයක් කතාවක චරිතයක් විදියට ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ඇහෙන් නොදැකපු හිතින් මවාගත්ත චරිත උනත් කමක් නැහැ. හැබැයි අපි චරිත තෝරගන්න ඕන කතාවට ගැලපෙන විදියට. මට නම් ඒක තේරුනේ නැහැ. දැන් බලන්න හාවගේ ඉබ්බගේ කතාවේ හාවත් එක්ක තරගෙට දුවන්න ඉබ්බව නැතුව නරියෙක් හිටියනම් කතාවට ගැලපෙන්නේ නැහැ. මොකද නරියටත් හාවට වගේම හොඳට දුවන්න පුළුවන්නේ. එහෙම වුණා නම් කතාවේ අදහස මතු කරගන්න බෑ. හරි මට තේරුණා. අපි කියවලා තියෙන ගොඩක් කතන්දරවල කපටි චරිතවලට ඉන්නේ නරියා. අහිංසක චරිතවලට ඉන්නේ මුවා. නපුරු චරිතවලට ඉන්නේ මේ කිටියගේ නෑයෙක් වෙන කොටියා. කොටියා නෑ වුණාට මේ කෙටිය නම් එහෙම නපුරු නෑ හරිද? හරි ඉතින් කතන්දරයකට හොඳ අදහසකුයි චරිතයි හොයාගත්තට පස්සේ කොහොමද අපි ලියන්න පටන් ගන්නෙ? අපි කතන්දරයක් ලියනකොට හොඳ ආරම්භයක් තියෙන්න ඕන. හොඳ ගලාගෙන යාමක් වගේම හොඳ අවසානයක් තියෙන්නත් ඕන. බලන්න හාවගේ ඉබ්බගේ කතාව. ඒකෙදි මුල මැද අග පිළිවෙලට ගලාගෙන ගියාම තමයි කතාව හොඳට තේරෙන්නේ. මුල මැද අග පිළිවෙලට නැත්තම් කතාව තේරෙන්නේ නැහැ. කතන්දරයක් ලියද්දි විතරක් නෙවෙයි කතා කරනකොටත් මුල මැද අග ගැලපුණේ නැති වුණොත් කියන දේ තේරෙන්නේ නෑනේ. හොඳයි. අපි පොතක් ලිව්වා කියමුකෝ. ඊට පස්සේ අපිට පුළුවන් දෙක අච්චු ගහන්න. හොඳ පොතක් ලිව්වොත් නම් අච්චු ගහගන්න බැරි වෙන්නේ නැහැ. ඒ තාම ඔයාලා ලියන්න පුරුදු වෙන අයනේ. ඒ හින්දා මුලින්ම පොතක් ලියලා ගෙදරදිම පුංචි පොතක් හදාගන්න එක තමයි වඩා හොඳ. ඒ කොහොමද? ඉස්සලා පොත ලියන්නකෝ. ඊට පස්සේ මං මුලදී කිව්වා වගේ ගුරුතුමාට හරි වැඩිහිටි කෙනෙකුට හරි ඒක දීලා අඩුපාඩු හදාගන්න. ඊළඟට සුදු කොළ ටිකක් අරගෙන මේ විදියට පොතක් හදාගන්න පුළුවන්. දැන් පොතේ තැන් වල ඉඩ තියලා කළු පෑනකින් ඒ කතාව ලස්සන අකුරෙන් ලියන්න. එහෙම ලියද්දි පිටුව පුරාම ලියන්නේ නැතුව වටේ තීරුවක් ඉඩ තියලා ලිව්වොත් තමයි ලස්සන. ඊට පස්සේ ඉදිරි කරපු තැන්වල ප්‍රමාණයට කතාවට ගැලපෙන ලස්සන චිත්‍ර ඇඳලා අලවන්න. ඔයාලට අදින්න බැරි නම් චිත්‍ර අදින්න දන්න යාළුවෙකුට කියලා ඇඳගත්තත් කමක් නැහැ. ඊට පස්සේ පොතට ඝනකම් පිට කවරයක් දාලා පිට කවරයටත් ලස්සන චිත්‍රයක් ඇඳලා කතාවේ නමයි පොත ලියපු ඔයාගේ නමයි ලස්සනට ලියන්න. ඔන්න එතකොට මුද්‍රණය නොකළත් ඔයාම ලියපු ලස්සන කතා පොතක් ඔයාටම තියෙනවා. මේ දේවල් කියලා දුන්නට පොත්යාලුවට ගොඩාක් ස්තුතියි. ඔන්න දැන් අපිටත් පුළුවන් විවේක තියෙන වෙලාවලදී මේ වගේ පොත් හදලා පොත් රාකේ තියන්න. ඒ හදපු පොත් අපේ යාළුවන්ටත් කියවන්න දෙන්න පුළුවන්. අනේ දැන් නම් මටත් අකුරු ඉගෙන ගන්න හිතනවා මේගොල්ලෝ ලියන පොත් කියවන්න. ඉතින් අපි දැන් ඉඳලම පුළුවන් හැටියට පොඩි පොත් ලියන්න පුරුදු වුණොත් අපිට පුළුවන් වෙයි නේද කවදා හරි ලොකු පොතොත් ලියන්න. නැතුව ඒ විතරක් නොවෙයි. උනන්දුව කැපවීම තියෙනවා නම් දවසක ඔය දෙන්නට පුළුවන් රටේ නම ගිය ලේඛකයෙකුයි ලේඛිකාවකුයි වෙන්න. හුරේ! හරි ෂෝක්නේ. එතකොට මටත් හැමෝමත් එක්ක ආඩම්බරෙන් කියන්න පුළුවන් රටේ ප්‍රසිද්ධ ලේඛකයෙකුයි ලේඛිකාවකුයි පුංචි කාලේ සෙල්ලම් කළේ මාත් එක්කයි කියලා. මේ දෙන්නට විතරක් නෙවෙයි. ඔයාලා කාටත් පුළුවන් වෙයි මේ විදියට පොත් ලියන්න පුරුදු වෙලා හොඳ ලේඛක ලේඛිකාවන් වෙන්න. එහෙම නේද?